මෙම පහන් කනුව ධර්මදේශනා පවත්වනු ලබන්නේ දේවාලේගම කන්දේ විදර පොත්ගුල්ගල ආරණ්‍ය සේනාසන වාසී පූජ්‍ය කටුකුරුම්දී ඥානනන්ද ස්වාමීන් වහන්සේ විසිනි. ආජීවස්තුක සීලේ සමාදන් වෙන නමස්කාරය කිය. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණ ගමනං සම්පූර්ණං. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. ආනිසුමිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසුණා වාචා වේරමණී සික්ඛාපදං සමාදියාමි. භරුසා වාචා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සම්පප්පලාපා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මිච්ඡා ආජීවා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් ආජීවට්ඨනක සීලං ධම්මං සාධිකං සුරක්ෂිතං කත්වා අප්පමාදේන සම්පාදේ ධම්මං. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා. සද්ධම්මං මුනි රාජස්ස සනන්තු සග්ග මොක්ඛනං. ධම්ම ශ්‍රවණ කාලෝ භදන්තා. ධම්ම ශ්‍රවණ කාලෝ භදන්තා. ධම්ම ශ්‍රවණ කාලෝ භදන්තා. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. යෝ උභන්තේ විදිත්වාන මජ්ජේ මන්තාන ලිප්පති. තං ග්‍රෝන් මහපුරිසෝති සෝධ සිම්බනි මච්චගාමි. සදහවත් පින්නතුනි, තිලෝගුරු භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ අද වගේ වෙසක් පුර පසළොස්වක පෝය දවසකයි සංසාර විමුක්තිය ප්‍රත්‍යක්ෂ කරගත්තේ. ඒ සම්මා සම්බෝධිය තුලින් ලබාගත්තු ඒ අවබෝධයේ ආශයෙන් බුදුරජාණන් වහන්සේ සංසාර රහසේ සසර පිළිබඳ සසර පැවැත්මේ රහසත් හෙළි කරගත්තා. අවිද්‍යා නීවරණයෙන් වැහිලා, තණ්හා සංයෝජනයෙන් බැඳිලා අනන්ත කාලයක් ලෝක සත්වයා සසර සැරිසරන බව වටහා ගත්තා. අවිද්‍යාව දුරු කරගෙන තණ්හා බැම්මෙන් මිදීමට උපකාර වන ගම්භීරාර්ථවත් ගාථාවකුයි
අද අපි මේ 9 වෙනි පටිච්චසමුප්පාද දේශනාවට මාතෘකාව හැටියට තෝරගත්තා. සුත්තනිපාතේ පාරායන වර්ගයේ දැක්වෙන හැටියට මෙත්තෙය තිස්ස මෙත්තෙය බ්‍රාහ්මණ මානවකයාට බුදුරජාන් වහන්සේ වදාළ මේ ගාථාව කොයිතරම් අර්ථවත්ද කියතොත් බුදුරජාන් වහන්සේ බරණැසිහි පතනී මිගදායේ වැඩවසන අවස්ථාවක එහි සංඝයා වහන්සේලා පිරිසක් මේ ගාථාව ධර්ම සාකච්ඡාවට මාතෘකාව කරගත්තු බව අංගුත්තර නිකාය චක්කනිපාතේ මජ්ජේ සූත්‍රයෙන් පෙනී යනවා. පිණ්ඩපාතයෙන් පස්සේ මණ්ඩලමාලයේ රැස් වූ තෙරුන් වහන්සේලා පිරිස මෙන්න මෙහෙම ඒ සාකච්ඡාවට අතුරු කතාවක් වශයෙන් මෙන්න මේ ගාථාව මතු කරගත්ත සාකච්ඡාවකට මාතෘකාව හැටියට උන්වහන්සේලා මෙහෙම ප්‍රකාශ කළා. භාග්‍යතුන් වහන්සේ පාරායණී මෙත්තෙය ප්‍රශ්නයේදී මෙන්න මෙහෙම ගාථාවක් වදාරලා තියෙනවා. යෝ උභන්තේ විදිත්වාන මජ්ජේ මන්තා නෙලිප්පති තං භූමි මහා පුරිසෝති සෝද සිබ්බනි මච්ඡගා. ඒක සාමාන්‍ය අර්ථයේ යමෙක් අන්ත දෙක තේරුම් අරගෙන ප්‍රඥාවෙන් මැදෙන වැලෙයිද ඔහුට මම මහා පුරුෂයායි කියමි, ඔහු මෙහි මහුම් කාර්ය ඉක්මවා ගියේ වේ කියලා මේ ගාථාව ඉදිරිපත් කරගෙන ඒක තුලින් ප්‍රශ්න හතරක් මතු කරගත්තා ඒ ස්වාමීන් වහන්සේලා. මේ ගාථාවේ කියවෙන එක අන්තයේ කුමක්ද, දෙවෙනි අන්තයේ කුමක්ද, මැද කුමක්ද, මහුම් කාර්ය කවුද? දැන් මේ කාලේ වචනෙන් කියනවා නම් සම්මන්ත්‍රණයකට මාතෘකාව වගේ මේ ප්‍රශ්න හතර. මේ ප්‍රශ්න හතර ඉදිරිපත් කරගත්තාම එක තෙරුන් වහන්සේ නමක් මේ ගාථාවට විවරණය මේ විදිහට ඉදිරිපත් කරනවා. උන්වහන්සේ ප්‍රකාශ කරනවා මේ ගාථාවේ කියවෙන එකාන්තය එකාන්තයක් පස්සයයි. දෙවෙනි අන්තය පස්ස සමුදයයි. ස්පර්ශය හට ගැනීම කියන එකයි පස්ස සමුදයයි. මැද පස්ස නිරෝධයයි. මහම් කාර්ය තණ්හාවයි. මක් නිසාද යත් ඒ භවයට මැස්ම දමන්නේ තණ්හාවය. ඊළඟට එහෙම ප්‍රකාශ කළ උන්වහන්සේ තවදුරටත් සංඝයා වහන්සේලා අමතල කියනවා මෙතකින්ම භික්ෂුවක් අභිඥාවෙන් දත යුත්තේ අභිඥාවෙන් දැනගනී, පරිඥාවෙන් දත යුත්තේ පරිඥාවෙන් දැනගනී, අභිඥාවෙන් දත යුත්තේ අභිඥාවෙන් දැනගන්නේ, පරිඥාවෙන් දත යුත්තේ පරිඥාවෙන් දැනගන්නේ, දිටු දැමියෙහිම දුක් කෙලවර කරගන්නෙක් වේ. ඒ කියන්නේ මේ ගාථාව අරහත්ත්වය දක්වාම කර්මස්ථානයක් කියන එකයි මේ පෙන්නුම් කරන්නේ. පින්නතුනේ මේ අභිඥා කියලා කියන්නේ විශිෂ්ට ඥානය. පරිඥා කියලා කියන්නේ පරිපූර්ණ ඥානය. ඉතින් මේ ගාථාව හරියටම අරහත්ත්වය දක්වා යන කමඨහක් කියන එකයි මේ හාමුදුරුවෝ ඉදිරිපත් මේ සායනාති ඉදිරිපත්. ඔන්න ඊළඟට දෙවෙනි තෙරුන් වහන්සේ නමක් තමන්ගේ මතේ ඉදිරිපත් කරන මේ ගාථාව පිළිබඳව උන්වහන්සේ දෙන විවරණය අනුව එකාන්තයක් අතීතය, දෙවෙනි අන්තය අනාගතය, මැද වර්තමානය, මහුම් කාර්ය තණ්හා. මක් නිසාදයක් ඒ ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කරන මක් නිසාදයක් ඒ භවයට මැස්මක් දමන්නේ මේ තණ්හාවේ, ඒ භවයක උපදීම සඳහා මැස්මක් දමන්නේ මේ තණ්හාවේ කියලා අර ස්වාමීන් වහන්සේ කිව්වා වගේම මෙතකින්මත් භික්ෂුවක් අභිඥාවෙන් දත යුත්ත අභිඥාවෙන් දැනගනී, පරිඥාවෙන් දත යුත්ත පරිඥාවෙන් දැනගනී, අභිඥාවෙන් දත යුත්ත අභිඥාවෙන් දැනගෙන, පරිඥාවෙන් දත යුත්ත පරිඥාවෙන් දැනගෙන, දිටු දැමිය හිම දුක් කෙලවර කරගන්නෙක්ගේ. ඔන්න දෙවෙනි සාවින්හස දුන්න විවරණ. තුන්වෙනි සාවින්හස නමක් ඒත් මේ ගාථා පිළිබඳ වෙන විවරණයක් ඉදිරිපත් කරනවා. උන්වහන්සේ දක්වන හැටියට මේ ගාථාවේ කියන එකාන්තයක් සුඛා වේදනා සැප වේදනාවයි, දෙවෙනි අන්තයේ දුක් වේදනාවයි දුක්ඛා වේදනා, මැද අදුක්ඛම සුඛ නම් වූ නොදුක් නොසුව වේදනාවයි මධ්‍යස්ත වේදනාවයි, නැහුම් කාර්ය තණ්හාවයි. මක් නිසාද? තණ්හාව තමයි ඒ භවයක ඉපදීම සඳහා මැස්ම දමන්නේ. එහෙම කියලා උන්වහන්සේ ප්‍රකාශ කරන මෙතකින්මත් භික්ෂුවක් අභිඥාවෙන් දත යුත්ත අභිඥාවෙන් දැනගනී, පරිඥාවෙන් දත යුත්ත පරිඥාවෙන් දැනගනී, අභිඥාවෙන් දත යුත්ත අභිඥාවෙන් දැනගෙන, පරිඥාවෙන් දත යුත්ත පරිඥාවෙන් දැනගෙන, දුටු දැමීම දුක් කෙලවර කරගන්නේ. ඔන්න එතකොට ඒ තුන්වෙනි විවරණය. හතරවෙනි ස්වාමීන් වහන්සේ නමක් තෙරුන් වහන්සේ නමක් ඔන්න තමන්ගේ මතය ඉදිරිපත් කරනවා. උන්වහන්සේගේ මතයට අනුව එකාන්තයක් නාමය, දෙවෙනි අන්තයේ රූපය, මැද විඥානය,
නහංකාරිය තණ්හා මක් නිසාද ඒ භවයට ඉපදී ඒවයි භවයට ඉපදීන සඳහා මැස්ම දමන්නේ තණ්හා මෙතකින්ම භික්ෂුවක් අභිඥාවෙන් දත යුත්තේ අභිඥාවෙන් දැනගනි පරිඥාවෙන් දත යුත්තේ පරිඥාවෙන් දැනගනි අභිඥාවෙන් දත යුත්තේ අභිඥාවෙන් දැනගෙන පරිඥාවෙන් දත යුත්තේ පරිඥාවෙන් දැනගෙන දෙතු දෙමෙහි දුක් පෙරල ගන්නන්නේ එහතර වෙන විදිහට පස්වෙනි ස්වාමීන් වහන්සේ නම ඔන්න සමන් වහන්සේගේ මතය ඉදිරිපත් කරනවා උන්වහන්සේගේ අදහස අනුව මේ ගාථාවේ කියන එකාන්තයක් ආධ්‍යාත්මික ආයතන 6 ආධ්‍යාත්මික ආයතන 6 කියලා කියන්නේ පින්නතුනි ඇස කන නාසය දිව කය මන දෙවෙනි අන්තයේ බාහිර ආයතන 6 රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම මැද විඥාන නහංකාරිය තණ්හා මක් නිසාද ඒ භවයක ඉපදීම සඳහා මැස්ම දමන්නේ තණ්හාවයි මෙතිකින් මද්භික්ෂුවක් අභිඥාවෙන් දත යුත්ත අභිඥාවෙන් දැන පරිඥාවෙන් දත යුත්ත පරිඥාවෙන් දැනගෙන අභිඥාවෙන් දත යුත්ත අභිඥාවෙන් දැනගෙන පරිඥාවෙන් දත යුත්ත පරිඥාවෙන් දැනගෙන දිටු දැමේ එහෙම දුක් කෙලවර කරගන්නේ ඒ පස්වෙනි ස්වාමීන් වහන්සේ දුන්න විපරම නහයවෙනි දෙනුන් වහන්සේ නම මේ ගාථාවට තවත් විවරණයක් ඉදිරිපත් කරනවා උන්වහන්සේගේ මතය අනුව මේ ගාථාවේ කියන එකාන්තය සක්කායෝ සක්කායෝ කියලා කියන්නේ පින්නතුනි පංච පාදානස්කන්ධයටම නම සක්කාය දිට්ඨි කියලා එහෙම කියන්නේ සක්කාය. එතකොට සක්කාය තමයි එකාන්තය. සක්කාය සමුදය සක්කාය පංච පාදානස්කන්ධය හට ගැනීම දෙවෙනි අන්තය. උන්වහන්සේගේ විවරණය අනුව. මැද සක්කාය නිරෝධය. නහංකාරිය තණ්හාවයි. මක් නිසාද? ඒ භවයක ඉපදීම සඳහා මැස්ම දමන්නේ තණ්හාවයි. මෙතකින්ම භික්ෂුව අභිඥාවෙන් දත යුත්ත අභිඥාවෙන් දැනගනි පරිඥාවෙන් දත යුත්ත පරිඥාවෙන් දැනගනි අභිඥාවෙන් දත යුත්ත අභිඥාවෙන් දැනගෙන පරිඥාවෙන් දත යුත්ත පරිඥාවෙන් දැනගෙන දිටු දැමීම දුක් කෙලවර කරගන්නේ. ඉතින් ওই විදිහට විවරණ හයක් මේ ගාථාවට ඉදිරිපත් වුණාම එක්තරා භික්ෂුන් වහන්සේ නමක් තෙරුන් වහන්සේ නමක් මෙන්න මෙහෙම අදහසක් ඉදිරිපත් කරනවා. ඇත්තටම දැන් අපි අපට වැටහෙන හැටියට මේ ගාථාව දැන් තෝරලා තියෙනවා. අපි මේ විවරණේ වාර්තාව මේ සාමයේ අපේ සාකච්ඡාවේ එහෙම නැත්නම් සම්මන්ත්‍රණේ වාර්තාව අපි අරගෙන යමු බුදුරජාණන් වහන්සේ. ඉහිලා උන්වහන්සේට ඉදිරිපත් කළා උන්වහන්සේ යම් විදිහකට මේක විවරණය කරනවා නම් ඒ ආකාරයෙන් දරා ගනිමු කියලා ඒ සියලුම ඒ තෙරුන් වහන්සේලා පිරිස බුදුරජාණන් වහන්සේ හමු වෙන කිහිල්ලා උන්වහන්සේ බුදුරජාණන් වහන්සේට ප්‍රකාශ කළා මේ සාකච්ඡා විස්තර. ප්‍රකාශ කරලා ඉවරේලා උන්වහන්සේලා භාග්‍යතුන් වහන්සේගෙන් අහනවා කස්සන කෝභන්තේ සුභාසිතං ස්වාමිනි කාගේ භාෂිතයේද සුභාසිතේ කවුරු කියාපු එකද හරි කියලා අහුව. එතකොට බුදුරජාණන් වහන්සේ පිළිතුරු දෙනවා. සබ්බේ සංඝෝ භික්ඛවේ සුභාසිතං පරියායේ. මහණෙනි නුඹලාගේ ඒ විවරණ හයම ඒ අංශයෙන් බලනකොට ඒ ආකාරයෙන් බලනකොට හරි. ඒ ඔක්කොම සුභාසිතයි. ඔක්කොම හරි. නමුත් යම් අර්ථයක් සඳහාද මං ඒ ගාථාව තිස්සමෙත්තිය බ්‍රාහ්මණයට වදාලේ අන්න ඒ අර්ථය දැන් මං කියනවා ඒක අහුම්කම් දෙන්න කියලා මොන බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා මම අදහස් කළේ මේ විදිහට ඒ ගාථාවේ අර්ථය එකාන්තයක් ස්පර්ශයයි දෙවෙනි අර්ථය ස්පර්ශය හට ගැනීමයි පස්ස සමුදය මැද පස්ස නිරෝධයයි නැහුම් කාර්ය තණ්හාවයි මක් නිසාද ඒ භවයක ඉපදීම සඳහා නැහුම නැස්ම දමන්නේ තණ්හාවයි මෙතකින්වත් භික්ෂුවක් අභිඥාවෙන් දත යුත්ත අභිඥාවෙන් දැනගනි පරිඥාවෙන් දත යුත්ත පරිඥාවෙන් දැනගනි අභිඥාවෙන් දත යුත්ත අභිඥාවෙන් දැනගනි පරිඥාවෙන් දත යුත්ත පරිඥාවෙන් දැනගෙන දිට දැමී හැම දුක් ප්‍රේර කරගන්නේ වේ. ඉතින් මේෙන් අපිට පේනවා බුදුරජාණන් වහන්සේ මේ දුන්න විවරණය අර තෙරුන් වහන්සේලා හය නමකින් පළමුවෙන්ම ඒ අදහස ඉදිරිපත් කළ භික්ෂුන් වහන්සේගේ විවරණය හා සැසඳෙනවා ස්පර්ශය පිළිබඳ කතාවන්. නමුත් අනිත් ස්වාමීන් වහන්සේලා ප්‍රශ්නමගේ විවරණත් හරි. එයින් අපිට පේනවා මේ ගාථාව කොයිතරම් යඹුරු අර්ථයක්ද මේ හැයම අපිට හිතා ගන්න තියෙන උන්වහන්සේලා තම තමන්ගේ කමඨහන් ඉදිරිපත් කළා වෙන්නේ නැති නේද? ඒ විවරණ හැයම හරි. ඉතින් ඒ අතින් මේ ගාථාවල මේ ගාථාවේ වටිනාකම අපිට පේනවා. ඒකම දැන් මේ විවරණ හැයටම පොදු ලක්ෂණය තමයි මහං කාර්ය තණ්හා හැටියට හඳුන්වා දීම. අපි දැන් මහං කාර්යයට හිත ගැන හිත යොදලා බලමු. ඇයි තණ්හාවට සිබ්බනි මහං කාර්ය කියලා කිව්වේ? මේ තණ්හාවට නොයෙකුත් වචන යෙදලා තියෙනවා සාකෙනි. මේ ධර්මයේ ලීප කියලා යොදලා තියෙනවා. ධාතුව. විසත්තිකා කියලා තියෙනවා. අලවන්නේ කියලා තියෙනවා.
ඒ වගේම නිරන්තරයෙන් ඔය ධම්මචක්කප්පවත්තන ආදී සූත්‍රවලත් මේ පින්නතුන්ට අහුවෙලා ඇති. යායන් තණ්හා පුනෝ භවිකා නන්දි රාග සහගතා తත්‍ර తත්‍රා අභිනන්තිනි. මේ මහුංකාරීට උපාදි මාලාවක් තියෙනවා. පුනෝ භවිකා කියල කියන්නේ පුනර්භවයේ ඇති කරවන්නේ. මේ පින්නතුනි මේ තණ්හා කියන වචනේ ස්ත්‍රී ලිංග පදයක්. ඒක නිසා ඒකට ගැළපෙන විදිහට දැන් මහුංකාරී කියලා කිව්වෙත් ඒකයි. එතකොට මේ මහුංකාරීගේ ගුණාංග මොනවද? පුනෝ භවිකා. පුනර්භවයක් නැවත භවයක් ඇති කරවන්නේ. පුනෝ භවිකා නන්දි රාග සහගතා. නන්දි කියන්නේ තුටුවීම්, රාග කියන්නේ ඇලීම්. එතකොට තුටුවීම් ඇලීම් සහිත වූවා නන්දි රාග සහගතා. తත්‍ර తත්‍රා අභිනන්දිමි. ඒ තැන සතුටුවන්නේ. එතකොට මේ තණ්හාවේ ගුණාංග තුන මොකද්ද? පුනර්භවයක් ඇති කරනවා. ඊළඟට නන්දි රාග සහගතා, තුටුවීම් ඇලීම් සහිතයි. ඒ වගේම ඒ තැන සතුටු වෙන ස්වභාවය තියෙනවා. එතකොට මේ හිතල බලන්න දැන් ඔය මහුමක් මහනකොට ඒ ක්‍රියාවලියට ක්‍රියාදාමයට ගැළපෙන මේ වචන ටික ඉඳිකටුවක් රෙදි දෙපටක් තුලින් ඉඳිකටුව යවනවනේ. මේ යවමින් මේ මහන්නේ මේ පින්තුන් දන්නවනේ. එතකොට ඒකත් හරියට අන්නතර తත්‍ර తත්‍රා අභිනන්දිනී ඒ තැන සිටු වෙන. ඒ වගේම මේ මැස්ම තුලින් ඒ දෙපට එකතු වෙනවා ඇලෙනවා. ඉතින් ඒ තණ්හාවේ ක්‍රියාදාමයත් ඒ වගේ. දැන් ඒ තණ්හාව ගේ කාර්ය එහෙම නැත්නම් ඒ මහුම් කාර්යයේ කාර්ය දැන් ඉෂ්ට කරන්නේ මහාන මැසිම. ඉතින් මහාන මැසිමක ඒ ක්‍රියාවලියම තමයි ඉදි කටුව යට යනකොට යටි නූල ඉස්සරහට පැනලා ගැටයක් දාන. එහෙම නේ මහන්නේ. ඉතින් කොහොම හරමුත් මේ තණ්හාවට දීපු උපපදය මහුම් කාර්ය කියන එක ඉතාමත්ම අර්ථවත්. භවය ගැට ගහන්නේ. අර දෙකක් අරගෙන මැද අමතක කරලා නැරෙදි දෙපටක් එකතු කරන්න වගේ මැද අමතක කරලා දෙකොන ගැට ගන්න ස්වභාවයක් තණ්හාවේ තියෙනවා. දැන් අපි මේක එලි කර ගන්න බලමු මේ ධර්මතාව දීපෝ විවරණ 6 ආශ්‍රයෙන්. පළමුවෙන්ම අර බුදුරජාණන් වහන්සේ අනුමත කළ පළමුවෙනි සංඝයා වහන්සේ ඉදිරිපත් කළ විවරණය වන එකාන්තයක් පස්සෙයි, අනිත්‍යන්තයේ පස්ස සමුදයයි, මැද පස්ස නිරෝධයයි, අනංකාරිය තණ්හාවයි කියන ඒ විවරණ ඉස්සරහට ගනිමු. එතකොට එතන කියවෙන මේ ස්පර්ශය එකාන්තයක් කියන එක අපි තේරුම් ගන්න බලමු. දැන් ලෝකයාගේ මතය අනුව ස්පර්ශය කියනකොටම එකපාරට හිතන ස්පර්ශ කරන කෙනෙක් එක්ක ඉන්නවා කියලා. ස්පර්ශ කරන කෙනෙක් ඉන්නවා කියන එක අපි තේරුම් ගන්න අපි අපිට ඉබේම හිතෙනවනේ. දැන් මගේ ඇඟේ ගැටුණයි කියලා කියන්නේ, මම ගිහිල්ලා හැපුණයි කියලා කියන්නේ, අන්න ඒ වගේ. ඉතින් ඒ මතය ඉදිරිපත් කරන අවස්ථාවක් අපිට හමු වෙනවා නිදාන සංයුක්තියේ මෝඩිය භගුණ කියලා ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේගෙන් අහන ප්‍රශ්නයක්. කොහොනකෝ භන්තේ පුසති ස්වාමීනි කවුද ස්පර්ශ කරන්නේ? ඔන්නේ එතකොට බුදුරජාණන් වහන්සේ කියන නැ කල්ලෝපඤ්ඤෝ. ඒ ප්‍රශ්නේ ගැළපෙන්නේ නැ. නැ කල්ලෝපඤ්ඤෝ කියන්නේ ඒ ප්‍රශ්නේ ගැළපෙන්නේ නැ. මම කියන්නේ කෙනෙක් ස්පර්ශ කරනවා කියලා. ඊළඟ එන බුදුරජාණන් වහන්සේ ඒ වෙනුවට ඉදිරිපත් කරනවා පටිච්ච සමුප්පාද ක්‍රමයෙන් එක තේරුම් ගත යුතු බව. උන්වහන්සේ ඉදිරිපත් කරන්නේ අර භික්ෂුවට කියනවා මම කියන්නේ කෙනෙක් ස්පර්ශ කරනවා කියලා. සලායතන පච්චයා පස්සු පස්ස පච්චයා වේදනා. අන්න පටිච්ච සමුප්පාද ඉදිරිපත් කරලා. සලායතන පච්චයා. ඒකට ප්‍රත්‍ය වශයෙන් සිදුවෙන දෙයක් ලෝකයා සක්කාය දිට්ඨිය නිසා කෙනෙක් හැටියට හිතනවා. ඒකට පස්ස කියන එක දැන් මේක අපිට තේරුණා. යෝ උභන්තේ විදිත්වා න කියන්නේ කොන් දෙක හරියට තේරුම් අරගන්න ඕනේ. කොන් දෙක හරියට තේරුම් අර ගැනීම තුලින් ප්‍රඥාවෙන් මැද ඇලෙන්නේ නැහැ. එතකොට ඒ ස්පර්ශය හරිය ආකාරයට තේරුම් ගන්නව නම් අනුරුදුරජාන වහන්සේ ඉදිරිපත් කළ ආකාරයට සලායතන පත්‍ය අපස්සු ස්පර්ශය වෙන්නේ සලායතන ASCII. ඔන්න ඊළඟට පස්ස සමුදය කියන කීයටත් වඩා ගැඹුරට යනවා. ස්පර්ශය හට ගැනීම කියන ප්‍රශ්නේ ඉතාම සංකීර්ණ දෙයක්. කෙනෙකුට එක පාඩම් තේරුම් ගන්න බැරි විදිය දෙයක්. ස්පර්ශය හට ගන්නෙ කොහොමද කියලා. ඒක අපිට ඒකට හොඳ සාධකයක් ලැබෙනවා. මදුන් සංගී මදුපින්ඩික සූත්‍රයේ ඊට කලින් අවස්ථාවල අපි මේකට අදාළව නොයෙකුත් විදිහ මේ පින්නතට විග්‍රහ කරන්නත් ඇති. ඒක මහා කච්චාන ස්වාමීන් වහන්සේ ඉදිරිපත් කරන විවරණය ආයතන ආශ්‍රේණ ඉන්ද්‍රිය ක්‍රියාකාරීත්වය පිළිබඳව මෙන්න මෙහෙම ප්‍රකාශ කරනවා. චක්කුංචාවසෝ පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥාන තින්නම් සංගති පස්සෝ පස්සපච්චය ආවේදනා ඔන්නෝම තියෙන පහටියක්. එයින් චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥානං අසත් රූපේනුත් නිසා චක්කු විඥානේ උපදී.
එතන අර ඒ වචන ටිකක් මතක තියාගන්නේ චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඤ්ඤාණං. අතන තියෙන පටිච්ච කියන වචනය ඊළඟට තියෙන උප්පජ්ජති කියන එක ඒකෙන් මතක් කරලා දෙනවා. පටිච්චසමුප්පාද කියන වචනේ මතක් කරලා දෙනවා. එයින් අපිට පේන්නේ චක්කු විඤ්ඤාණය ඇසේ චක්කු විඤ්ඤාණය ඉදීමම පටිච්චසමුප්පාදය තේරුම් ගන්න උපකාර වෙන දෙයක්. පටිච්ච විඤ්ඤාණය පටිච්චසමුප්පන්න ලෝකයා හිතන්නේ විඥානය ආත්මය කියලා. නමුත් අන්න බුදුරජාණන් ප්‍රකාශ කරනවා ඇසත් රූපයනුත් නිසයි චක්කු විඥානය හටගන්නේ. එයින් පෙන්වන්නේ ඒක චක්කු විඥානයේ පවා පටිච්චසමුප්පන්නයි. ඒක තවත් ඈතට තේරුම් ගන්න උපකාර වෙන විවරණයක් සාරිපුත්ත මහරහතන් වහන්සේ මහා අත්තිපදමක සූත්‍රයේ දක්වනවා. දැන් අපි හිතන්නේ ඇසත් රූපයත් ඇස ඉදිරියට රූපය ආවොත් පේනවා. නමුත් එහෙමම නෙවෙයි. ඊට වඩා සියුම් කාරණයක් සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කරනවා. අවස්ථාව වශයෙන් දක්වන්නේ උන්වහන්සේ ඔන්න ඉස්සෙල්ලාම ළමක් පේන්න නම් ඇස නොබිඳී තිබෙන්න ඕන. එතකොට ඇස නොබිඳී තිබුණත් ඇසට පෙනෙන මානියට රූපයන් ආවත් ඒ එපමණිකුත් කෙනෙක් එපමණිකුත් චක්කු විඥානෙ පහළ වෙන්නේ. ඊළඟට අමුතු වචනයක් යදෙනවා. තජ්ජෝ සමන්නාහාරෝ කියලා අමුතුම වචනයක් යදෙනවා. එයින්ම නිපන් එයින්ම හටගත්තා වූ යොමු වීමක් එයින්ම හටගත්තා වූ ඒ තුලින්ම හටගත්තා වූ යොමු වීමකුත් ආවට පස්සේ චක්කු විඥානය ඇති වෙන්නේ. ඒකෙන් තේරුම් ගන්න පින්නතුනි ඇස ඉදිරියට ඇස තිබුණු පළියට පේන්නේ නැහැ. ඇස ඉදිරියට රූපාව පමණිනුත් පේන්නේ නැහැ. ඒ රූප ආවත් ඊළඟට තුන්වෙනි කාරණයක් එතන අත්‍යවශ්‍ය හැටියට දක්වනවා. ඒකට අමුතු වචනයක් කියලා තියෙනවා. තජ්ජෝ සමන්නාහාරෝ අමුතුම වචනයක් ඒක. සජ්ජෝ කියන්නේ එයින්ම හටගත් කියන එකයි. එයින්ම හටගත්. එයින්ම නිපන්. ඊළඟට සමන්නාහාරෝ කියන්නේ යොමු වීම. එතකොට යොමු වීම කවුරුවත් කළා නොකි. ඒ අවස්ථාව තුළ හේතු ප්‍රත්‍යයන්ගෙන් සිදු වුණු දෙයක් කියන එකයි සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ පෙන්වන්නේ කරන්නේ. ඉතින් ඒ විදිහට බලනකොට චක්කු විඥානය පවා හේතු ප්‍රත්‍යයන්ගෙන් ඇති වුණු දෙයක්. එතකොට මේක සාමාන්‍ය ලෝකයාට එකපාරට තේරෙන්නේ නැහැ. ඒ වෙනුවට ඒ කාර්ම කතාවක් ගන්නවා. ඉතින් ඔන්න එතකොට ඒ යම් අවස්ථාවක තේරුම් ගත්තනම් මේ පටිච්චසමුප්පාදය අනුව මේ පටිච්චසමුප්පාදය අනුව විඥාණය චක්කු විඥාණය පවා හේතු ප්‍රත්‍යයන්ගෙන් නැතිවෙනවයි කියන එක. දැන් ඒක තේරුම් ගත්තනම් එතකොට අතන කියවෙනෝනේ චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥාන තින්නම් සංගතිපස්සු තුනක එකතු වීම ස්පර්ශයයි කියලා කියනවා. තුන මොකද්ද? අසත් රූපය චක්කු විඥානය. එතකොට අසත් රූපය චක්කු විඥානය තුනක් හැටියට ගන්න සුදුසු නෑ. මොකද අර කියාපු තුන්වෙනි එක අර දෙකේ ප්‍රතිඵලයක්. ඒක ලෝකයාට වැටහෙන්නේ නෑ අවිද්‍යාව නිසා. තේරුම් ගන්න බලන්න අසත් රූපයක් නිසා චක්කු විඥානය තියෙනවා. නමුත් ඒ තුනම එකතු කරලා ස්පර්ශය කියන අවස්ථාව හදාගන්න. එතකොට ස්පර්ශ කියන අවස්ථාව සංඛත දෙයක් හදාගත්තු දෙයක්. ස්පර්ශ කියන එක හදාගත්තු දෙයක්. අසත් රූපයක් නිසා හටගත්තු විඥානය ඒ නිසා හටගත්තු බව අමතක කිරීමෙන් තුනක් හැටියට ගනිනවා. එතකොට යම් අවස්ථාවක විඥානය අවබෝධ කරගත්තනම් විඥානයේ ප්‍රතිසම්පාදන භාවයේ එතනම පරිජන නිරුද්ධ වෙනවා. එතනම ස්පර්ශ නිරුද්ධ වෙනවා. ඔන්න පස්ස නිරෝධය. ඒකට ඉඩ නොදෙන්නේ මොකද්ද? තණ්හාවයි. තණ්හාව අර මැද තියෙන අංගයේ ලෝකයාට වටහන්න ඉඩ නොදී ස්පර්ශයත් ස්පර්ශ සමුදියත් ගැට ගන්නවා. ඉතින් ඒක උග්‍ර විදර්ශනා විදිහක වැටෙන්නේ ස්පර්ශයක් පාසා ඒකේ අනිත්‍යතාව දැකීමෙනු යම් කෙනෙකුට මෙයින් මිදෙන්න පුළුවන් වන්න ඕනේ. එතකොට මේක අපි වඩාත් විස්තර කිව්ව බුදුරජාණන් වහන්සේ දීපු විවරණයම නිසා ඒක ගැන අපි වැඩියෙනුත් කිව්වා. ඔන්න එතකොට මේ පළවෙනි විවරණය. ඊළඟට අපි බලමු කාල වේලාවත් අනුව කල්පනා කරලා බලනකොට දෙවෙනි විවරණය අතීතයත් ඒ සංඝහන්සේ දුන්න විවරණය අනුව එක අන්තයක් අතීතය අනිත් අන්තයේ අනාගතය මැද වර්තමානය. ඉතින්දිත් තණ්හාව තමයි ගැටලන්නේ. එතකොට ඒකට හොඳ නිදර්ශන මේ පින්වතුන් මේක කලින් අවස්ථාවල අපි පෙන්නුවා බද්දේකරත්ත සූත්‍රයේ ප්‍රකාශ කරන අතීතං නාන්වා ගමී යනප්පටිකං කේ අනාගතං යදතීතං පහීනන්තං අප්පත්තං ච අනාගතං. ඒ කියන්නේ අතීතයට යන්න එපා, ඒ වගේම අනාගතයේ පතන්නත් එපා. යදතීතං පහීනන්තං අතීතේ ප්‍රහීනයි, අනාගතේ තාම ආවේ නැහැ. ඊළඟට පච්චුප්පන්නංච යෝ ධම්මං තතත්ත විපස්සති. වර්තමානයත් ඒතන විදර්ශනාව යදුවොත් එතනත් අල්ලගන්න තැනක් නැහැ. පච්චුප්පන්නංච යෝ ධම්මං තතත්ත විපස්සති. උග්‍ර විදර්ශනාවේදී වර්තමානයත් ඒතන විදර්ශනා කරනකොට එතනත් අල්ලගන්න තැනක් නැහැ. අල්ලගන්න දෙයක් නැහැ. නමුත් අර තණ්හාව වර්තමානය නොතකා හැර අතීතයත් අනාගතයත් ගැටලනවා. අතීතයත් අනාගතයත් ගැටලනවා. වර්තමානය අමතක කරලා ඔන්න තණ්හාව කරන බැදී
ඔන්න එතකොට ඒ පිළිබඳව ඉතාමත්ම වටිනා සූත්‍රයක් අපි කලින් අවස්ථාවලත් ප්‍රකාශ කරලා උග්‍රසේන නටපුත්‍රයා පිළිබඳ කතාවයි මහා පුදුම විදිහේ කමඨහනක් බුදුරජාන් වහන්සේ දෙන්නේ ඒ අටරියන් උණගහක් උඩ සිටි උග්‍රසේන නටපුත්‍රයාට සේකස් කාර්යය වගේ ඒ හිටි අවස්ථාවේ බුදුරජාන් වහන්සේ වදාළ ගාථාව රහත් වෙන්නේ කමඨහනක් වුණා පෙරපසුව අපි එක සිංහලෙන් කිව්ව පෙරපසුව හැරදමව මැදද අතහැරදමව භවයේ එතරටම යව හැමතනින් විමුක්තිත ඇතිව යලි උපතකට දිරුමකට පත් නොවේව මුංච පුලී මුංච පච්චතු මධ්‍යේ මුංච භවස්ස පාරගු සබ්බත විමුක්ත මානසෝ නපුන ජාති ජරං උපේසි ඒ ගාතව අහු හැටිය ඒ නටපුත්‍රයා උණගස උනේ දෙද්දිම රහත් වුණා කියන්නේ මොකද අතීතයත් අනාගතයත් පිළිබඳ හිත ඉවත් කරලායි අර විදියට සමබරව හිටියේ මහා භයානක අවස්ථාවක් වැටුනොත් මැරෙනවා එතකොට වර්තමානයේ අතහරින්නේ කිව්වේ මැදට අතහරින්නේ කියන එක තේරුම් ගන්න තියෙන වර්තමානයත් අතහරින්න එතකොට ඒ බඳු අවස්ථාවක වර්තමානය අතහරින්න පහසුයි අතීතයත් අනාගතයත් අතහැරලා සමාධිමත්ව සිටින නටපුත්‍රයාට ඒක මහ පුදුම විදිහට ඒක ඒ යන්නේ ඉක්තුලින් හිතා ගන්න පුළුවන් එතකොට තණ්හා නැහුම්කාරී කරන්නේ වර්තමානය අමතක කරලා අපි අතීතයත් අනාගතයත් අතර අතීත සිහින තුලත් අතීත මතක තුලත් අනාගත සිහින තුලත් අපි අතරමං කරනවා තණ්හාව ඒ වෙනුවට අන්න උද්‍ර විදර්ශනාවේදී යම් අවස්ථාවක තේරුම් ගත්තනම් ඒ තැනම වර්තමානයේ සංස්කාර වශයෙන් මෙහි කිරීම නැහැකියාව ඇති වුණ අවස්ථාව යන එතකොට අර මහුම්කාරීකින් මෙදෙන්න පුළුවන්. ඔන්න එතකොට ඒ විවරණය. ඊළඟට අපි ගනිමු අර තුන්වෙනි විවරණේ තියෙන්නේ සැප වේදනාවේ කාන්තයක් දුක් වේදනාව අනිත්‍යන්තේ මැද නොදුක් නොසුව වේදනාව මධ්‍යස්ථ වේදනාව. ඒකෙදිත් තණ්හාව තමයි මහුම්කාරිය. එතකොට මේ මහුම්කාරියෙන්දි මොකද්ද කරන්නේ? බුදුහාමි ප්‍රකාශ කරනවා මේ අසෘතවත් පුසත්ජනයා දුක් වේදනාවෙන් ස්පර්ශ කරන ලදී සැප වේදනාව කාමසුඛයේ ප්‍රාර්ථනා කරා. ඒ කියන්නේ සැප වේදනාව පතනවා. මක් නිසාද? අසෘතවත් පුසත්ජනයා කාමසුඛයේ හැර දුක් වේදනාවෙන් නික්මීමක් නොදකි. එයින් අපිට අපි ඒ අවස්ථාවක ප්‍රකාශ කළ මේවා ගැන විවරණය කරන අවස්ථාවේ සාමාන්‍ය ලෝකයා ඉන්නේ දුක සැප අතර සීසෝ පැදිල්ල. මැද ගැන තැකීමක් නැහැ. මැද නොදුක් නොසුව ගැන තැකීමක් නැහැ. ඒකම බුදුරජාණන් වහන්සේවත් ඉදින් ප්‍රකාශ කළේ කියනවා. සැප වේදනාව පිළිබඳව තියෙන්නේ රාගානුසය. දුක් වේදනාව පිළිබඳව තියෙන්නේ පටිඝානුසය. ඒක යටින් තියෙන්නේ පටිඝය. නමුත් අදුක්ඛමසුව කියන නොදුක් නොසුව වේදනාව යටින් තියෙන්නේ අවිජ්ජානුසය. ඒක නිසා නොදුක් නොසුව වේදනාව සාමාන්‍ය ඒ ගැන තැකීමක් නැහැ. ඒ ගැන අවිද්‍යාවයි තියෙන්නේ. ඒ අවිද්‍යාවෙන් ප්‍රයෝජන අරගෙන තමයි තණ්හාව සැප වේදනාවයි දුක් වේදනාවයි එකට ගැටලන්නේ. නමුත් අන්න යම් අවස්ථාවක විදර්ශනාවෙන් තේරුම් ගත්තා. එතන බුදුරජාණන් වහන්සේ කියනවා තවත් විදිහකට දක්වනවා සැප වේදනාවේ අනිත් පළුව දුක් වේදනාව. දුක් වේදනාවේ අනිත් පළුව. අනිත් පළුව කියලා කියන්නේ පටිභාග. සැප වේදනාවේ පටිභාග හැටියට ගන්න පුළුවන් දුක් වේදනාවයි. දුක් වේදනාවේ පටිභාගය සැප වේදනාවයි. මේ දෙක අතර සීසෝවක් තියෙනවා. නමුත් මැද තියෙන නොදුක් නොසුව වේදනාව, මැද තියෙන නොදුක් නොසුව වේදනාව තුල තියෙන්නේ අවිද්‍යාව. අවිද්‍යාවේ අනිත් පළුව තමයි විද්‍යාව. විද්‍යාවේ අනිත් පළුව විමුක්තිය. විමුක්තියේ අනිත් පළුව නිර්වාණය. ඔන්න එතකොට හිතාගන්න අර සැප දුකත් අතර නෙවෙයි විමුක්තිය තියෙන්නේ. මැද නොදුක් නොසුව වේදනාව ළඟයි. මොකද හේතුව නොදුක් නොසුව වේදනාවට යටින් තියෙන අවිද්‍යාව ඉවත් කිරීමේදී අවිද්‍යාව ඉවත් කරනවා කියලා කියන්නේ විද්‍යාව පහළ වෙනවා. විද්‍යාවත් එක්කම විමුක්තිය විමුක්තියත් එක්කම නිවන. ඔන්න එතකොට ඒ බව නොදැනීම නිසා සාමාන්‍ය ලෝකයක දන්නේ නැහැ. තණ්හාව ලෝකයා රඳව ගන්නවා සැප දුකත් අතර සීසුව පැදිල්ල කියලා. එතකොට මෙතනත් වෙන්නු කරන්නේ තණ්හාවෙන් මිදීමට නම් මෙහුම්කාරයෙන් මිදීමට නම් අර නොදුක් නොසුව වේදනාව පිළිබඳ විදර්ශනාව යොදලා ඒව සංස්කාර වශයෙන් තේරුම් අරගෙන යම් අවස්ථාව විමුක්තිය මත පෙරගත යුතුව තිබෙනවා. ඔන්න එතකොට ඒ වේදනාව පිළිබඳ කතාවේ ඒ විදිහටයි ගන්න තියෙන්නේ. ඊළඟ විවරණයේ තියෙනවා ඒක ඉතරා විදිහකට ගැඹුරු වශයෙන් ගත යුතු දෙයක්. ඒකාන්තයක් නාමයයි. හතරවෙනි ස්වාමීන් වහන්සේ දැක්වූ විවරණය ඒකාන්තයක් නාමයයි. අනිත්‍යන්තයේ රූපයයි. එතකොට නැද තියෙන්නේ විඥානය. දැන් ඔන්න මේක හොඳ නිදර්ශනයක්. දැන් බොහෝ දෙනා මේ කාලේ ඔය නාම ධර්ම තෝරන්නේ කොහොමද? නාමය කියලා කියන්නේ වේදනා සංඥා සංස්කාර විඥාන කියන එකයි. ඒ හතර පංච උපාදානස්කන්ධයේ ඒවා තමයි නාම ධර්ම හැටියට තෝරන්නේ. රූපය රූප උපාදානස්කන්ධය කියලා. නමුත් මෙතනින් අපට පේනවා නාමයත් රූපයත් අතර විඥානය දැමීමෙන් අපට පේනවා කිසිසේත් නාමයට විඥානය ඇතුල් කරන්න බැරි බව. එතකොට මේ නාමය කියන එක බුදුරජාණන් වහන්සේ වගේම
සාරිපුත්ත මහරහතන් වහන්සේ පෙන්වුම් කළ තියෙන්නේ අපි කලින් අවස්ථාවකමේ පෙන්වුම් ඇඟිලි ගනින්නේ කියලා තේරුම් කරපු කාරණේ වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර කියන ධර්ම පහ තමයි නාමත වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර එතකොට රූප කියලා කිව්වේ ඒකත් රූප සංඥාව මොකද මහා භූත ධර්ම හතර ආශ්‍රයෙන් ඒ කියන්නේ නාර නාම ධර්ම තුලින් මහා භූත ධර්ම හඳුනා ගන්න කරන ප්‍රයත්නය තුලිනුයි රූප සංඥාවක් ඇති වෙන්නේ ඒකයි අපි බොහෝ විට කිව්වේ නාම නාම ස්වરૂපයක් නාම කියලා කියන්නේ නාම මාත්‍ර රූපයක් අනිත් පැත්තෙන් තියෙන්නේ එතකොට තණ්හාව මේ නැදින් තියෙන විඥාණය අමතක කරලා තණ්හාව කරන්නේ මොකද්ද නැහුම් කාර්යය නාමයක් රූපයක් ගැටලනවා ඒක ටිකක් හිතාගන්න මේ පින්නතුන් අපි කලින් උද්දින්න නිදර්ශනයක් ගත්තොත් දැන් මුවා අර මිරිඟුව ඔසේ දුවන්නේ ඒ දේ තියෙනවා කියලා හිතාගෙන රූප ඇත්ත වශයෙන්ම තිබෙනවා කියලා හිතාගෙන ඒ වගේ එහෙම නැත්නම් අර අපි තවත් උපමාවක් දැක්වුවා මේ පින්නතුන්ට අර ඔය නාම රූප ගැන කතාවේදී අර ග්‍රීක තරුණයා පිළිබඳව නාසිරස් කියන ග්‍රීක තරුණයා ඒ පොකුණේ වතුරට නැඹෙන්නකොට තමන්ගේ කලින් මූණිය දැකලා නැති කෙනෙක් තමන්ගේ රූමත් මූණ දැකලා දෙවඟනක් කියලා රැවටිලා වැළඳ ගන්න උත්සාහ කළා මර්ම කතන්තරේ කිව්වා එතකොට ඒ අපිට හිතන්න තියෙන්නේ මෙන්න මෙතෙන්දිත් අර තණ්හා නැහුම් කාර්යය මේ තණ්හා නැහුම් කාර්යයේ ගැටයට අහු වුණ මේ නාසිරස් ගැටය ඒකයි වෙලා තියෙන්නේ එතකොට ඒ අර බලන වාරයක් පාසා පෙනෙන රූපය වතුරේ ඉන්න දෙවඟනක් කියලා හිතාගත්තා එතකොට එතන හදිහියටම ගැලපෙන වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර වේදනාව මොකද්ද ආලය ඇල්ම ඒක තුලින් සංඥාවක් දෙනවා ඊළාට චේතනාව කියන නැවත බලන්න කියලා ඊළඟට මනසිකාරය යොදනවා නමුත් මනසිකාරය යොදන බව දන්නේ නැතුව එයා යෝනිසෝ මනසිකාරය තුලින් සාහිසස් දන්නේ නැහැ බලන නිසායි පෙනෙන්නේ කියලා නමුත් පෙනෙන නිසා බලනවා කියලා හිතාගෙන වතුරේ දෙවඟනක් ඉන්නවා කල්පනා කළා ඉතින් ඒ වතුරේ තියෙන ඒ පිළිමු කරන ස්වභාවය වගේ තමයි විඥානයේ තිබෙන්නේ විඥානයේ තියෙන එකයි මායාත්මක ස්වභාවයක් කියන විඥානයේ තියෙන ප්‍රත්‍යවේක්ෂා කියලා කියන්නේ විඥානයේ තියෙන ආපසු හැරිලා බලන්න හැකියාව ඒ ඒකම තමයි හොඳටත් යදන්න පුළුවන් නරකටත් යදන්න පුළුවන් නරකට යදුවොත් අන්නර ඒ දඬ උඩ බල්ලා වෙනාශය කතාවලින් පෙන්වුවේ අයෝනිසෝ මනසිකාරය තුලින් කෙරෙන්නේ මුලාව නමුත් යෝනිසෝ මනසිකාර වශයෙන් යදුවොත් යම් අවස්ථාවක අන්නර මුලාව තේරුම් ගන්න පුළුවන් එතකොට මැද එතන අපිට පැහැදිලිවම පේනවා එතෙන්දී නාමයක් රූපයක් ඒ දෙකට මැදින විඥානය තියෙනවා ඒ නිසා කිසිසේත් නාමය ඇතුළට කරන්න විඥානය ඇතුල් කරන්න බෑ ඉතින් එතෙන්දිත් අර ඒ තණ්හාවගේ ක්‍රියාකාරීත්වයේ ඉක්මවීමට නම් අපි විඥානය තේරුම් ගන්න ඕන විඥානයේ යථා ස්වභාවය අර කියපු මායාත්මක ස්වභාවය තේරුම් ගත්ත අවස්ථාවේදී තමයි මේ නාම රූපෙන් මිදෙන්න පුළුවන් වෙන්නේ ඔන්න එතකොට ඒ නාමයක් රූපයක් අතර සම්බන්ධතාවය ඊළඟට ඊළඟ පස්වෙනි ස්වාමීන් වහන්සේ පෙන්වුම් කරනවා ආධ්‍යාත්මික ආයතන 6යි බාහිර ආයතන 6යි ඒ අතර මැදින් විඥානය. එතෙන්දිත් ආධ්‍යාත්මික ආයතන බාහිර ආයතන එතෙන්දිත් අර විඥානය මැදින් තියෙන්නේ. ඊළඟට අවසාන වශයෙන් සක්කාය. සක්කාය කියලා තියෙනවා. සක්කාය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධය. ඒ සක්කාය පිළිබඳව ඒ විවරණය බුද්ධ දේශිත දේශනාවක් ආශ්‍රයෙන් අපිට තේරුම් ගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා සක්කායෝ කියලා කියන්නේ පංච උපාදානස්කන්ධයටම අධිවචනයක් වෙන වචනයක් කිය. සක්කාය සමුදය කියලා කියන්නේ. සක්කාය සමුදය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධයේ හට ගැනීම තණ්හාව හැටියටමයි දක්වන්නේ. තණ්හා පෝනෝ භවිකා. ඊළඟට සක්කාය නිරෝධය තණ්හාවේ නිරෝධයයි. තණ්හාවගේ නිරුද්ධයම තමයි සක්කාය නිරෝධය හැටියට දක්වලා තියෙන්නේ. එතකොට ඒ එතෙන්දිත් ඒ සංඝයාවන්සල දක්වන්නේ නැත්තේ සමහර විට ඒ සංඝයාවන්සල දක්වන්නේ නැත්නම් තමන්ගේ කමට අහන වෙන්න පුළුවන්. පංච උපාදානස්කන්ධයේ හට ගැනීම. ඊළඟට මැදින් තියෙන නිරෝධය. නිරෝධය නොදැකීම නිසා තමයි සමුදයෙන් සමුදයට ලෝකයා සමුදයට පැනමින් යන්නේ. බුදුරජාන් වහන්සේ පෙන්වුම් කරන්නේ ලෝකයා නිරෝධය නොදැකීම නිසා සමුදයෙන් සමුදයට පැනමින් යනවා කියලා. ඉතින් මේ தත්ත්වය තේරුම් ගැනීමට දැන් අවිද්‍යාව එක අවිද්‍යාව නැති කර ගැනීමට උපකාර වෙන්නේ අනිත්‍ය සංඥාව. අනිත්‍ය සංඥාව වැඩි වීම තුළින් මේවා සංස්කාර හැටියට තේරුම් ගැනීම. දැන් ඔය අතීතය සහ අනාගතය පිළිබඳ කථාන්තරයේදී ඒ අතීත සංස්කාර තේරුම් ගැනීම ඉතාම පහසුයි. අනාගත සංස්කාර වල අනිත්‍යතාව තේරුම් ගැනීමත් පහසුයි. නමුත් වර්තමාන සංස්කාර වල අනිත්‍යතාව තේරුම් ගැනීම තමයි අපහසුයි. ඉතින් ඔය අනිත්‍ය සංඥාව ඉතාමත්ම උපකාර වෙනවා අර තණ්හා නහුම් කාර්යයෙන් මිදීමට. ඒවා ප්‍රකාශ වෙන එක වටිනා කථාන්තරයක් තියෙනවා අදිමුත්ත තෙරුන් වහන්සේ පිළිබඳ කතාවේදී. ඒ අදිමුත්ත තෙරුන් වහන්සේ රහතන් වහන්සේ කැලයක් මැදින් යනකොට එක්තරා හොරමුලක හොරදෙටුවේ ජීව බිල්ලක් ගැනීම සඳහා ඒ තෙරුන් වහන්සේ මරන්න සූදානම් වුණා.
එතකොට උන්වහන්සේ ප්‍රකාශ කළ ගාථාව තුළ ඉතාමත්ම වටිනා විදර්ශනාත්මක අදහස් කීපයක් සඳහන් වෙනවා. උන්වහන්සේ ප්‍රකාශ කරනවා නමේ හෝති අහෝසින්ති භවිස්සන්ති නොහෝති මේ සංඛාරා විභවිස්සන්ති තත්තකා පරිදේවනා. මට හිතෙන්නේ නැ මම හිතියා කියලා. නමේ හෝති අහෝසින්ති භවිස්සන්ති නොහෝති මේ මම අනාගතේ වෙනවා කියලාත් මම හිතන්නේ නැ. සංඛාරා විභවිස්සන්ති හුදෙක් සංස්කාරම ඇති වෙලා නැති වෙලා යන සංස්කාරය ඇති වෙලා යන සංඛාරා විභවිස්සන්ති තත්තකා පරිදේවනා. ඊළඟට ගාථාවක් දක්වනවා. ඒක අපේ මේ මහුංකාරී පිළිබඳ උපමාවට ගැලපෙන එකක්. සුද්ධං ධම්ම සමුප්පාදං සුද්ධං සංඛාර සම්පතින් පස්සන්තස්ස යථා භූතං න භයං හෝති ගාමිනි. සුද්ධං ධම්ම සමුප්පාදං ඒ කියන්නේ තනිකර පිරිසුදු ධර්ම ආශ්‍රව ධර්ම නෙවෙයි. සුද්ධං ධම්ම සමුප්පාදං ධර්ම ඇති වෙලා නැති වෙන බව දකිනවා. සුද්ධං සංඛාර සම්පතින් තනිකර පිරිසුදු සංස්කාර සම්පතියක් කියලා දැක්කහම පස්සන්තස්ස යථා භූතං න භයං හෝති ගාමිනි. මේක අපිට උපමාවක් හැටියට ගත්තොත් ඔන්න දැන් මහාන මැසිමකින් මහගෙන යන අතරේ සමහර විට යටි නූල නැති වෙනවා. යටි නූල නැති වුනහම අර රෙදිද කොට ඉස්සරහට යනවා, ඉදි කටුවත් යට යනවා. නමුත් මැස්මක් නැහැ. හේතුව ගැට වැටෙන්නේ නැහැ. අන්න ඒක නිසා තමයි දැන් බුදුරජාන් වහන්සේ දක්වන්නේ මේ තණ්හා මහුංකාරයෙන් මිදීම සඳහා දැන් තණ්හාවම ගැටයක් ලනවා. නමුත් ඒ උපාදානය කියන ඒ ගැටය නැති වෙන ආකාරයට ක්‍රියා කළොත් උපාදානය නැති වුණු තැන අන්න විමුක්තිය තියෙනවා. අර අර රෙදි දෙපොට නැහිලා වගේ පේන්නේ. නමුත් නැහිලා නැහැ. ඉතින් අන්න ඒ தත්ත්වය තමයි අපිට තව ටිකක් ගැඹුරින් කියනවා නම් ඔය රහතන් වහන්සේලාගේ අරහත් ඵල සමාපත්තිය ගැන කියවෙන අවස්ථාවවල භව නිරෝධයේ ප්‍රතිපලිමන්ද ප්‍රත්‍යක්ෂය කියලා කියන්නේ මොකද්ද? අන්න අර තරමකට උපමාවක් හැටියට ගත්තොත් තරම හිතා ගන්න පුළුවන්. ඉඳි කටුව යට යනවා. නැහිලා වගේ පේනවා. නමුත් නැහිලා නැහැ. ඒ වගේ අර කාලයනුත් දේශයනුත් මිදුණු කාලයක් දේශයක් පිළිබඳ ඒ කාරණය නිසා තමයි ලෝකයා මේ සංඛත ලෝකයක සිටින්නේ. නමුත් යම් අවස්ථාවක අර උපාදානය නැති වුණ හැටි ඊළඟට මේ හිත කාලයනුත් මිදිලා දේශයනුත් මිදිලා විමුක්ත තත්වයකටපත් වෙනවා. ඉතින් අර ඉදි කටුවේ යට යනවා. නමුත් මහින්නේ නැහැ. ඒ වගේ තමයි ඵලසිත ඒ මාර්ගඵල ආදීදී කාලයනුත් විමුක්ත තත්වයක්. හිත උපාදානයෙන් මිදුණා. උපාදානයේ මිදුණාට පස්සේ ජීවිතය නැති වුනේ නැහැ. අන්න ඒ වගේ විදිහේ තත්ත්වයක්. ඉතින් ඒකට ඒ සංස්කාර සම්මර්ෂණයේ අවශ්‍ය වෙන සංස්කාර ඒ ඒතන දැකීම. ඉතින් අර නාම ධර්ම ගැන හිතුවත්, රූප ධර්ම ගැන හිතුවත්, ඒ පැත්තෙන් හිතුවත්, ඊළඟට ආයතන ගැන හිතුවත් හැමතැනම තියෙන්නේ ඒ අන්ත දෙකක් සහ මැද. ඒ මැද තමයි සාමාන්‍යයෙන් මැදයි ලෝකයා හිර වෙන්නේ. මැද තත්ත්වයේ යථා තත්ත්වයේ පේන්නේ විදර්ශනාවේදී. ඉතින් ඒ අන්ත දෙක තේරුම් ගැනීම සඳහා අනිත්‍යතා දර්ශනය අවශ්‍ය වෙනවා. මොකද ඒවා අර සක්කායදිටි ඉවත් කළා. ඒතන සියුම්ව දැන් අයෝනිසෝ මනසිකාරයට ස්පර්ශයේ පවා වැටෙන්නේ කෙනෙක් කරන දෙයක් හැටියට. නමුත් යෝනිසෝ මනසිකාර තත්වයට ආවහම තේරෙනවා මේක හේතුප්‍රත්‍යයන්ගෙන් ඇතිවුණ දෙයක්. හේතුප්‍රත්‍යයන් තුලිනුයි මේ හැම එකක්ම සිද්ධ වෙන්නේ. ඒ හේතුප්‍රත්‍ය අවබෝධය තුලිනුයි. එතකොට තණ්හාවට තැනක් නැති වෙන්නේ. තණ්හාව බලන්නේ අර ධන සංඥාව කියලා කියන නිත්‍ය සංඥාව ලෝකයා තුල තියෙන ඒක පිහිට කරගෙන අන්ත දෙකක් ගැටලනවා. ඒ අන්ත දෙක අරි කලින් කිව්වාගේ ස්පර්ශය සහ ස්පර්ශ සමුදය වෙන්න පුළුවන්. ස්පර්ශය ලෝකයා සමුදේ පක්ෂේ ඉන්නවා කියලා කියන්නේ ලෝකයාට පෙනෙන්නේ ස්පර්ශ නිරෝධය. නමුත් විදර්ශනාවේදී උග්‍ර විදර්ශනාවේදී ඔය භංග ඥානීය කියන අවස්ථාවේදී දැක්වෙන්නේ පුස්ස පුස්ස වයන් පස්සන් කියලා කියනවා. ස්පර්ශයක් පාසා ගෙවි යාමක් දකිනවා. පුස්ස පුස්ස වයන් පස්සන් එක් ස්පර්ශයක් පාසා නිරෝධය දකිනවා. නිරෝධය දකීම තුළින් අන්න අර විමුක්තිය සැලසෙනවා බුදුරජාණන්සේ ප්‍රකාශ කරන්නේ. ඉතින් ඒකම ඔය නන්දකෝ වාද සූත්‍රයේ හැම නන්දක ස්වාමීන් වහන්සේ තෙරුන් වහන්සේලා තෙරණියන් වහන්සේලාට ප්‍රකාශ කරනවා. ආධ්‍යාත්මික ආයතන හයත් අනිත්‍යයි, බාහිර ආයතන හයත් අනිත්‍යයි. කොහොමද මේ ඒ දෙක නිසා ඇති වෙන විඥාණය නිත්‍ය වෙන්නේ කියන එක එහෙම ප්‍රකාශ කරාම ඒ නිත්‍ය ඒවා අනිත්‍ය නම් කොහොමද ස්පර්ශ ආදී නිත්‍ය වෙන්නේ? එතකොට ඒ රහත් මේ මෙහෙණින් වහන්සේලා ඒකට ප්‍රතිචාරය දක්වන්නේ තජ්ජං තජ්ජං භන්ති පච්චයන් පටිච්ච සජ්ජා සජ්ජා වේදනා උප්පාදයන්ති තජ්ජස්ස තජ්ජස්ස පච්චයස්ස නිරෝධා තජ්ජා තජ්ජා වේදනා නිරුද්ධාන්ති කියලා ඒ දේශනාව පුරාම ඒ තෙරුණියන් වහන්සේලා ප්‍රතිචාරය දක්වන්නේ ඒ ප්‍රත්‍යයන් නිසා ඒ වේදනාව ඇති. ඒ සත්‍යයන්ගේ නිරෝධයෙන් ඒ වේදනාව නිරුද්ධ වෙයි. අන්න අර විදිහට අර සංස්කාර සම්මර්ෂණය තුලින් තේරුම් ගන්නවා එක් එක් ස්පර්ශයේ පවා ඉතාම සුවිශේෂ දෙයක්. හැම එකක්ම එතකොට
ඇසත් අනිත්‍යයි, රූපයත් අනිත්‍යයි, ඇස පිළිබඳ ඇස නිසා ඇතිවෙන විඥානයත් අනිත්‍යයි කියලා ඒ විදිහට අනිත්‍ය සංඥා වැඩෙන්න වැඩෙන්න තේරෙනවා. එතන මෙනෙහි කරන්න හැකියාවක් වෙනවා. සාමාන්‍ය අයෝනිසෝ මනසිකාර්යය තුළ මමත්වයක් මමේ මාගේ කියන හැඟීමෙන් මේ මෙනෙහි කිරීම වෙනුවට යෝනිසෝ මනසිකාර්යයේදී සංස්කාර ඇතිව නැති වෙන දේවල් හැටියට සංස්කාර හැටියට මෙනෙහි කරන්න පුළුවන් වෙනවා. ඒ මෙනෙහි කිරීම උග්‍ර වුණු අවස්ථාවයකට අපට උපමාවක් කියනවනම් හරියට අර යම් කෙනෙක් පලිහක් නැතුව කඩු හරුඹයක් කරන කෙනෙක් එක්ක කඩුවෙන් සටනක් කරනවා නම් පලිහක් නැතිව කොයිතරම් වේගයෙන් කඩුව හරවන්න ඕනද, කඩුව යොදන්න ඕනද, අන්න ඒ වගේ වේගයෙන් යම් අවස්ථාවක මාරයට කිට්ටු වෙන්න බැරි විදිහට වේගයෙන් මෙනෙහි කරනවා නම් අන්න එතකොට ඒ සංස්කාරයන් ඒ තැන දකින්න පුළුවන් වෙනවා. ඒකයි අර බද්දේකරත් සූත්‍රයේ ප්‍රකාශ කරේ තත්ත විපස්සති. ඒ තැන්වලම වර්තමාන සංස්කාරයන් ඒ තැන්වලම දකිනකොට මායයට තැනක් නැති වෙන. එහෙම නැත්නම් අර තණ්හා නැහුම් කාර්යයට කරන්න දෙයක් නැති වෙනවා. එතකොට අතීත දේවල් අතීත බව තේරුම් ගැනීම පහසුයි. අනාගත දේවල් අනාගත හැටියට තේරුම් ගැනීම පහසුයි. නමුත් අර වර්තමානය තමයි ලෝකයාට තියෙන ලොකුම ගැටලුව. වර්තමානයේ සත්‍ය හැටියට පෙන්වනවා. ඉතින් අර උග්‍ර විදර්ශනා අනිත්‍ය සංඥා දිනු කරපු කෙනාට එතන මේ මෙනෙහි කිරීම ශීඝ්‍ර වෙනකොට පේනවා එතනම ඉවර වෙනවා. අන්න අර ඉවර වෙන එක නිසාම කලකිරීමක් වෙනවා. එතනම බිඳිනවා කියන එක දැන් ඔය අපි මාකට කියනවා නම් යම් කිසි කෙනෙක් ගිරිශිඛරයක් උඩින් යනවා. ප්‍රපාත දෙකක් දෙපැත්තේ තියෙන්නේ. අතීතයේ එක පැත්තක් අනාගතයේ අනිත් පැත්ත. එතකොට මේ ප්‍රපාත දෙකක් දෙපැත්තෙන් තියෙද්දි කෙනෙක් ගිරිශිඛරයක් උඩින් යනවා නම් අතමන්ට පිහිටට තියෙන්නේ අල්ල ගන්න යම් කිසි වැටක්. නමුත් ඈතට යනකොට තේරෙනවා මේ වැටක් බිඳෙන එක වැටක් කියලා. අන්න ඒ වගේ තමයි ඒ වැට තමයි සංස්කාර. ඒකෝට සංස්කාර තුලිනුයි මේ මෙනෙහි කිරීම ගෙනියන්නේ. නමුත් අවසාන අවස්ථාවේදී තේරෙනවා මේ සංස්කාරත් බිඳෙන බව. අන්න ඒක තුලින් තමයි කලකිරීම එන්නේ. ওই විදර්ශනාවේදී ඒ බුදුරජාණන් වහන්සේ දක්වන මැදුම් පිළිවෙත ඒකයි. මේවා සංස්කාර හැටියට මෙනෙහි කරන්න කියනවා. සංස්කාර වශයෙන් මෙනෙහි කිරීමේදී යම් අවස්ථාවක් එනවා. ඒවා බිඳෙන දකිනකොට බයක් එනවා. ඒකට තමයි භංග ඥානය කියලා කියන්නේ. ඒ ඉස්සෙල්ලා දකිනවා අනිත්‍යතාවයේ මූලිකම අවබෝධය තමයි ඇතිවීම නැතිවීම. ඇතිවීම නැතිවීම දකිනවා. ඇතිවීම නැතිවීම දැකීමේදී ඒවා උග්‍ර වෙනකොට අන්තිමට නැතිවීම වැඩියෙන් පේනවා. වැඩියෙන් නිරෝධ පැත්ත පේන්න පටන් ගන්නවා. ඒ නිරෝධ පැත්ත පේන්න පටන් ගන්නවත් එක්කම ඔන්න ඊළඟට ඉස්සෙල්ලා ඇති වෙන බය. මොකද අර තමන් අල්ලගෙන ඉන්න දේ බිඳෙනවා. ඒකට අල්ලගෙන ඉන්න දේ බිඳෙනවා නම් මොකද කරන්න තියෙන්නේ කියන ඊළඟට ප්‍රශ්නය එනවා. ඊට පස්සේ තමයි සංස්කාරයන්ගේ අනිත්‍යතාව මෙනෙහි කරනවා. මේ සංස්කාරවල නිත්‍ය ස්වභාවයක් නැහැ. මේවා මමේ මාගේ කියලා ගැනීම තුලිනුයි බයක් ඇති වෙන්නේ කියලා ඊළඟට ඒ අතහැරි අවස්ථාවේ විමුක්තිය. ඔන්න ඉතින් ගැඹුරු දෙයක් ඔතන තියෙනවා. ඉතින් ඒ මේ උපමා මේ කියාවු කමඨහන් 6 ඇතුළම තියෙන්නේ ඔය අනිත්‍ය සංඥාව එක පැත්තකින් ගත්තොත්. අවිද්‍යාව ඒ කියන්නේ යෝ උභන්තේ විදිත්වාන කියලා කිව්වේ අන්ත දෙක තීරුම් ගැනීම කියලා කියන්නේ අර ඒවායේ අනිත්‍ය ස්වභාවය. ඒ අවිද්‍යාව ක්‍රියාත්මක වෙන්නේ ඝන සංඥාව තුලින් නිත්‍ය සංඥාව තුලින්. එතකොට ඒ වෙනුවට යෝගාවචරය මේ අනිත්‍ය බව නිතර මෙනෙහි කරනකොට යම් අවස්ථාවක සිදෙනවා අර නාම රූප ධර්ම ඇටියට සැලකෙන අවස්ථාවේදී මේ හැම එකක්ම ඇති වෙන නැති වෙන ස්වභාවය. ඊළඟට මේ නැති වෙන ස්වභාවය ගැන වැඩියෙන් හිත යොදනකොට ඔන්න ඊළඟට බින්දෙන වැඩියෙන් පේන්නේ බින්දින එක. ඒකත් එක්කම තමයි අන්න අර භය භංග ඔය ආදී වශයෙන් විදර්ශනා ඥාන පරම්පරාවෙවිලා යම් අවස්ථාවක අනුපාදා පරිනිබ්බාණං කියලා කියන්නේ. එතකොට උපාදාන පත්‍ය භව අල්වා ගැනීම තුලිනුයි භවයක් ඇති වෙන්නේ. නමුත් අතහැරීම තුලින් භව නිරෝධය. ওই தත්ත්වයයි දැන් අපි අර තණ්හාව ගැන කිව්වා. තණ්හාවේ මහුම් කාර්යයක් කියලා කියනකොට මහුම් කාර්ය ගැට දාන කෙනෙක් හැටියටයි පේන්නේ. නමුත් යම් අවස්ථාවක ඒ ගැටයට අහු නොවන විදියට හිත සකස් කරගත්තොත් ඔන්න විමුක්තිය. දැන් ඔන්න ඒ භවයාගේ ඉදීමට තණ්හාවම උපාදානයක් වෙනවයි කියන එක අපිට පැහැදිලි වෙන එක් සූත්‍රයක් තියෙනවා. නදුම් සංගීව වච්චගොත්ත සූත්‍රයේ ඒ වච්චගොත්ත පරිබ්‍රාජකය බුදුරජාණන් වහන්සේගෙන් ඔය දැන් පහු කාලින් පස්සේ මේ නාට කාලේ ඔය අන්තරාභව කතාවකටත් හේතු වුණු එක්තරා උපමාවක්. ඒ වච්චගොත්ත පරිබ්‍රාජකය බුදුරජාණන් වහන්සේගෙන් අහනවා දැන් හුණඟක් කැලේ හුණඟක් හුළඟකින් ඔය ගිනිසිලක් හුළඟෙන් වීසි වෙනකොට එතන උපාදානිය මොකද්ද කියලා. දැන් බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා ඒ ලැබුගින්නක් ආදී අවස්ථාවක ඒ ගිනිසිලට උපාදානය වුණේ වාතයේ කියලා, හුණගේ කියලා. ඊළඟට ඒ ඊළඟ පරිරේත මේ වච්චපොත්ත පරිබ්‍රාජකයන් අහන ප්‍රශ්නේ හොඳයි යම්කිසි සත්වෙක් මේ කය ඇතහැරලා
නැවත කයකට එළඹෙනකොට නැවත කයකට ලං වෙනකොට එතෙන්දී උපාදානය මොකද්ද කියලා බුදුරජාණන් වහන්සේ කියනවා. එතෙන්දී බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා එතෙන්දී තණ්හාම උපාදානයක් වෙනවා කියලා. එතෙන්දී තණ්හාම උපාදානයක් වෙනවා. මේක වර්ධවල තේරුම් අරගෙනයි සමහරු අර අන්තරාභව කතාවක් කියන්නේ. ඒකට අන්තරාභවයක් නෑ මෙතන භවය ගැට ගහන්නේ තණ්හාව. අන්නේ දැන් අර මේ කමඨහන් හතර ගැන හය ගැනම කියනකොට කියුණානේ තණ්හාවගේ ක්‍රියාවලියක් නේ ක්‍රියාවක් තමයි ඒ භවය ගැට ගහනවා කියන එක. අන්නර වච්චපොත්ත කතාවනොත් ඒක හෙළි වෙනවා. එතකොට මැරෙන අවස්ථාවේ තණ්හාවමයි උපාදානය වෙන්නේ. තණ්හාවමයි උපාදානය වෙන්නේ. මොකද අර ජීවත්ව ඉන්න අවස්ථාවේ උපාදානය ඇත නොහැරියනම් ජීවත්ව ඉන්න අවස්ථාවේ උපාදානය ඇත නොහැරියනම් මැරෙන අවස්ථාවේ ඒ තණ්හාව නැවත භවයක් පතනවා. නාම රූප ධර්ම ඒවා අල්ලගෙන ඉන්න නිසා. නමුත් යම් කිසි අවස්ථාවක අර මේ ජීවත්ව ඉන්න අවස්ථාවේ ජීවත්ව ඉන්න වෙලාවෙදිම තනංගේ පංච උපාදානස්කන්ධය පිළිබඳව ඇල්ම ඇතහැරියනම් එතකොට නැමෙත භවයකට අල්ලගන්න දෙයක් නැහැ. දැන් මේ සක්කායෝ කියලා කියන්නේ පංච උපාදානස්කන්ධය පිළිබඳවත් තර අවස්ථාවක ප්‍රසංගියාවාසේ නමක් බුදුරජාණන් වහන්සේගෙන් අහනවා මේ පංච උපාදානස්කන්ධයත් උපාදානයත් එකමද? එහෙම නැත්නම් පංච උපාදානස්කන්ධය වෙනමද උපාදානය වෙනම එකක්ද කියලා බුදුරජාණන් වහන්සේගෙන් අමුතු විදිහේ ප්‍රශ්න දෙකක් ඇහුවා. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා පංච උපාදානස්කන්ධයත් උපාදානයත් එකමක් නෙවෙයි. උපාදානය පංච උපාදානස්කන්ධයෙන් වෙන් වූ දෙයක්ුත් නෙවෙයි. නමුත් පංච උපාදානස්කන්ධය පිළිබඳව චන්දරාගයක් තිබෙනවා නම් අන්න ඒකයි උපාදානය. එතන හරි අමුතු විදිහේ කාරණයක් කියවෙන්නේ. පංච උපාදානස්කන්ධය පිළිබඳ චන්දරාගයයි උපාදානය. ඒකෝට බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරන්නේ පංච උපාදානස්කන්ධය පිළිබඳ චන්දරාගය දුරු කරන්නේ කියන. චන්දරාගය දුරු කළ අවස්ථාවේ ඔන්න නැවතත් නවත භවයක් භවකට යන්නේ නැහැ. නවත භවයකට යන්නේ නැති බව ප්‍රත්‍යක්ෂ වෙන අවස්ථාව තමයි අපි අර කිව්වේ ඵල සමාපatti. යම් රහතන් වහන්සේ භව නිරෝධය ප්‍රත්‍යක්ෂ කරනවා කියලා කිව්වේ අර යම් අවස්ථාවක අර ඉදි කටුවේ උපමාවෙන් අපි කිව්වා වගේ ඒ හිත උපාදාන ස්කන්ධ කියලා කියන්නේ පින්වතුනි දැන් ඒක 11 ආකාරයකට බුදුරජාණන් වහන්සේ දක්වනවා හැම කෙනෙක්ම ලෝකයේ අල්ලගෙන ඉන්න ගොඩවල් මොනවද ගොඩවල් පහ ඒක 11 ආකාරයකට ගන්නවා දක්වනවා අතීත අනාගත වර්තමාන අධ්‍යාත්ත බහිද්දා අතීත අනාගත පච්චුප්පන්න ඒ කාල තුන පිළිබඳව අධ්‍යාත්ත බහිද්දා ඇතුළත පිටත ඊළඟට හීන ප්‍රනීත හීන එකක් වෙන්න පුළුවන් ප්‍රනීත එකක් වෙන්න යම් දුරේ සම්තිකේවා අන්න ඒ විදිහට ඒ 11 ආකාරයක් වෙනවා අතීත අනාගත පච්චුප්පන්න අධ්‍යාත්තං වා බහිද්දාව එහෙනම් වා පණීතං වා යම් දුරේ සම්තිකේවා අන්න ඒ විදිහට කියන ඒ 11 ආකාරයක ස්කන්ධ අපි අල්ලගෙන ඉන්නේ හිතේ. තමන්ගේ රූපය, තමන්ගේ වේදනාව කියලා කියන ඒවා ඒ මතකයේ නැඳිලා තියෙන තමන්ගේ දේවල් හැටිට. කොඩියම්ම අවස්ථාවක අන්න ඒවා පිළිබඳව චන්දරාගය දුරු කරා නම් මෙරිණ අවස්ථාවේ අර උපාදානයක් ගන්නේ නැහැ. මෙරිණ අවස්ථාවේ පමණක් නෙවෙයි මේ ජීවිතයේදී මේ ඵල අවස්ථාවේදී වෙන්නේ අමෘතත්වයේ ප්‍රත්‍යක්ෂ කරයි කියන්නේ සාමාන්‍යයෙන් මැරෙනවා වගේ හැඟීමක් එනව නමුත් බය නැහැ. මොකද හේතුව අතහැරලා ඉවරයි. අතහැරෙන අවස්ථාවේ මැරෙනවා වගේ දැනෙනව නමුත් මැරිලා නැහැ. ඒකට තමයි අමෘතත්වයේ අමෘතය කියලා කියන්නේ. ඒ භවයෙන් විමුක්තයි. භවයේ තියෙන ඒ අපි රූප නාම රූප හැටියට සැලකෙන හැමදේම ඒ අවස්ථාවේ හිතට එන්නේ නැහැ. හිත විමුක්තයි. එතකොට ඒ වෙනුවට ලෝකයේ තිබෙන්නේ අන්න අර සලායතනය තුළ එහෙම නැත්නම් ආයතන දෙක තුළ නැත්නම් නාමය හා රූපය තුළ අතීතය හා අනාගතය තුළ කියලා ඔන්න ඔය දෙක තුළ හිර වෙලා ඉන්නේ. දයන් ධික්කවේ පටිච්ච මේ ලෝකයේ තියෙන ද්වේතාවක් උඩ. දයන් ධික්කවේ පටිච්ච විඥානං හෝති විඥානේ ඇති වෙන්නේ මේ දෙකක් මුල් කරගෙන. ඒකට විඥාන නිරෝධය වෙන්නේ අන්න ඒවයි අර අනිත්‍යතාව දැකීමෙන්. විඥාන නිරෝධය කියලා කියන්නේ විඥානේ සංසිඳීම. විඥානය කියලා කියන්නේ දෙකක් හැටියට ගැනීමනේ. දැන් අර මුවා ඈත පෙනෙන දේ මිරිඟුව වතුරේ කියලා ගැනීම නිසා තමයි ඉදිරියට යන්නේ. ඉදිරියට යන්න පොළඹවන්නේ තණ්හාව. ඒ පිපාසයයි. ඒ තියෙන අඩියක් පාසා මුවා හිතනවා වතුරට ලං වෙනවා කියලා. නමුත් මිරිඟුව ඈත් වෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළේ තියෙනවා ඒ ඇහැට පෙනෙන දේ පමණක් නෙවෙයි ඉන්ද්‍රිය හයටම ගෝචර වෙන දේවල් මිරිඟුව වාගේ. ඒවා ඈත් වෙනවා. එන්නේ යන්නේ ඈත් වෙනවා. නමුත් ලෝකයා ඒක තේරුම් ගන්නේ නැහැ. ඒ වෙනුවට අර තෘෂ්ණාව කියනවා ඈතට යන්න අරතන තියෙනවා කියලා. ඔය තෘෂ්ණාවෙන් කරන්නේ ඒ අර අවිද්‍යාව තණ්හා නිත්‍ය සංඥාවෙන් ඇති වෙන අවිද්‍යාව උපකාර කරගෙන තණ්හාව ගැටලනවා. එතකොට ඒ
අතීතේ අනාගතේ පිළිබඳව හෝ වේවා එහෙම නැත්නම් නාම රූපය පිළිබඳව හෝ වේවා හැමතිස්සෙම තියෙන්නේ ලෝකයාට පෙනෙන්නේ නැහැ ඒ සංස්කාරවල ක්‍රියාකාරීත්වය ඒ වෙනුවට සක්කාය දිට්ඨිය මේ මාගේ මම මාගේ කියලා අල්ලගන්නවා ඒ අල්ලා ගැනීම තුල උපාදානය තුල අන්නර එතන විමුක්තිය වෙනුවට භවයෙන් භවයට ඇදිලා යනවා දැන් සංසාර ගමන කියලා කියන්නේ මෙලොව මේ මොහොතක් පාසා සිදුවෙන දේම තමයි මරණ අවස්ථාවේ සිද්ධ වෙන්නේ මේ අවස්ථාවේ අර හිත එකිනෙක අල්ලාගෙන යන්න වගේ අන්තිම මරණ අවස්ථාවේ අතහැරියේ නැත්නම් ඊළඟට භවයේ භව රාගය තියෙන තාක් කර්මාන් රූප ඉදිරිපත් වෙන දේ අල්ල ගන්නවා සංහාම උපාදානයක් වෙනවා කියලා කියන්නේ ඒක ඉතින් අන්නේ මේන් අපිට තේරුම් ගන්න පුළුවන් මේ සංඝයා වහන්සේලා හය නමම ඉදිරිපත් කළා කියන්නේ අරහත්ය දක්වාම ඉදිරිපත් ප්‍රයෝජනවත් වෙන කර්මස්ථාන හයක් එයින් පළමුවෙනි එකයි බුදුරජාණන් වහන්සේ කෙලින්ම අනුමත කළේ ස්පර්ශය සහ ස්පර්ශයත් ලෝකයට කොට ස්පර්ශයත් ස්පර්ශ සමුදයත් අතරයි ඉන්නේ ඒ දෙක ඒ සමුදය පක්ෂයේ ඉන්න එක නිරෝධය අමතක කරනවා ඒක තණ්හාව ගැටලනවා තණ්හාව ඒක වහලා දානවා ඊළඟට ඒ වගේම තමයි අතීතයත් අනාගතයත් අතර අතීත මතකයත් අනාගත සීනියත් තුල ඉන්න වර්තමානයේ නොතකා හරිනවා ඒ දෙක තණ්හාව ගැටලනවා වර්තමානය අමතක කරලා ඊළඟට සැප වේදනාවත් දුක් වේදනාවත් අතර සීසෝ පැදිල්ලක් තියෙන නොදුක් නොසුව වේදනාව තුලින් විමුක්තිය සොයන්නේ නැහැ ඊළඟට නාමයක් රූපයක් අතර අර නාසිසස්තර රූපය වළඳ ගන්න ගිය අර වතුරේ පේන රූපය වළඳ ගන්න ගියා වගේ නාමයක් රූපයක් ගැටලනවා මැද තියෙන විඥානය මායාව නොතක ඊළඟට ආයතන 6 ආධ්‍යාත්මික ආයතන 6 තපෙනෙන අරමුණු බාහිර අරමුණු 6 ඒ දෙක අතර තියෙනවා ද්වේතාවක් මැද තියෙන විඥානය නොතක හරිනේ ඊළඟට අන්තිමට කියනවා අර සක්කාය පංච උපාදානස්කන්ධයේ ඒකේ නිරෝධය පේන්නේ නැහැ මොහොතක් පාසා වෙන නිරෝධය පේන්නේ නැතුව පංච උපාදානස්කන්ධයේ ඒ නිසා පංච උපාදානස්කන්ධය වැඩෙනවා බුදුරජාණන් වහන්සේ පෙන්නු කරන යම් අවස්ථාවක මේ සලායතනේ ඒ අසත් රූපيات විඥානයත් සමගීකම අනිත්‍යතාව දකින්නවනම් පංච උපාදානස්කන්ධයේ ගෙවි යනවා කියලා පංච උපාදානස්කන්ධය එකතු වෙනවා මොහොතක් පාසා නමුත් ඒක ගෙවි යන උපකාර වෙන්නේ අනිත්‍ය සංඥාවයි ඒ එතනම ඒ අනිත්‍ය සංඥාව ඇති කර ගන්නවා නම් මේක ගිහිල්ලා එකතු වෙන්නේ නැහැ. අපි කලකින් කලින් කියුවානේ 11 ආකාරයේ කියලා මේ ගොඩවල් පහ මේ ගොඩවල් පහ ගොඩ නැගෙන්නේ නිත්‍ය සංඥාව උඩයි. ඒකට එතන එතනම අනිත්‍ය හැටියට දකිනවා නම් ඒවා ගිහිල්ලා එකතු වෙන්නේ නැහැ. ඒකට පංච පාදානස්තන්දී උපචය සහ අපචය කියලා වචන දෙකක් යොදලා තියෙනවා. උපචය කියලා කියන්නේ රැස්වීම. එකතු වීම. ඒකතු වීම වැළැක්වීමට නම් අනිත්‍ය සංඥාව දිනු කරන්න ඕන. අස පිළිබඳව රූපය පිළිබඳව ඊළඟට අනිකුත් මේ ආයතනයන් පිළිබඳව අනිත්‍ය සංඥා වඩන්න එතන එතනම ඒ අනිරෝධය දකිනවා තත්ත්ව විපස්සති කියලා කියන්නේ. අන්න මේ බඳු අවස්ථාවේ තමයි ඒකට විමුක්තිය තියෙන්නේ. මෙන්න මේ යෝ උභන්තේ විදිත්වාන මජ්ජේමන්තා නලිප්පති සංග්‍රූමි මහපුරිසෝති ඒ මහපුරිස කියලා කියන්නේ රහතන් වහන්සේ පිළිබඳව සෝද සිබ්බනි මච්චගා මේන් මෙතන මේ අභිඥාව හැටියට ගන්න තියෙන්නේ අන්නර ඒ වායේ අනිත්‍යතාව මේ කියපු කාරණාවල අනිත්‍යතාව අනිත්‍යතාව අවිනිත්‍ය නිසා මේවා දුක් ස්වභාවය නිසා අනාත්ම ස්වභාවය මෙන්න මේ වටහා ගැනීම ඒ වටහා ගැනීම සම්පූර්ණ වන අවස්ථාවේ පරිඥාව කියලා කියන්නේ. කොට අභිඥාව අවස්ථාව සෝවාන් ආදී මාර්ගඵල ලැබුණාම ලැබෙන අභිඥාව. නමුත් ඒක සම්පූර්ණ වෙන්නේ පරිඥා වශයෙන් ලැබෙන අරහත් අවස්ථාවේදී සම්පූර්ණ පරිපූර්ණ වෙන්නේ. ඒ දක්වා මේ අනික්‍රියා මාර්ගය මෙන්න මේ ධාතා තුල තියෙනවා. එතකොට මෙන්න මේ තුලින් මේ පින්නතුන් කල්පනා කරන්න ඕන අපේ මේ පංච පාදානස්කන්ධයේ එක්ක පංච පාදානස්කන්ධයේ වශයෙන් අරගෙන අනිත්‍ය සංඥාව එහෙම නැත්නම් සලආයතන ආයතන 6 හැටියට එහෙම නැත්නම් නාම රූප හැටියට ඒවා නිරන්තරයෙන් මේ විදිහට මෙනෙහි කරනකොට අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් මෙන්න මේ කියාපු ප්‍රත්‍යක්ෂය කරා ළඟා වෙන්න පුළුවන්. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ සංසාර විමුක්තියට මාර්ගය ප්‍රකාශ කළා කියනවා. ප්‍රධාන වශයෙන් අපි අර සමහර ලවස්ථාව කියන අවිද්‍යාව පියා වගේ තණ්හාව මෑණියන් වගේ මේ සංසාරී සත්‍යයට අවිද්‍යාව අවිද්‍යාවෙන් වැසිලා තණ්හාවෙන් බැඳිලා ලෝක සත්‍යය දුවනවා බුදුරජාණන් වහන්සේ පෙන්වුම් කරනවා මේකට විසඳුමක් අර අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණ ඉදිරිපත් කරලා මේ හැම එකක්ම අනාත්ම හැටියට දැකලා නම් අවස්ථාවක විදර්ශනාවෙන් මේ තත්ත්වයෙන් හිත මුදාගත්තොත් තණ්හා ගැටයට අහු නොවි අන්නේ අවස්ථාවේ මෙලවන භව නිරෝධය ප්‍රත්‍යක්ෂ කරගන්න පුළුවන් භව නිරෝධෝ නිබ්බාණං කියලා ප්‍රකාශ කරලා තියෙන්නේ ඒකයි. එතකොට මේ ආශ්‍රයෙන් මේ පින්තුන් කල්පනා කරන් මේ ලෝකයා අනන්ත කාලයක් සංසාරයේ සැරිසරන බව බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරලා තියෙනවා. ඒ සැරිසරුවේ අන්නර අවිද්‍යාව නිසා තණ්හාව නිසා බව බුදුරජාණන් වහන්සේ පැහැදිලිව ප්‍රකාශ කරලා තියෙනවා. දැන් මේ ගාථාවේ කියන්නේ ඒ අන්ත දෙක තේරුම් අරගෙන නැදෙනොයලනවා නම්
තණ්හාවට තණ්හාවට ඉඩ නොදී අන්නේ අවස්ථාවේ මුක්තිය ලබා ගන්න පුළුවන්. මේින් මේ තමන් කරන බණ භාවනාවට යමක් ගත හැකි නම් ඒ උපකාර කරගෙන මේ පින්තුන් අද මේ වටිනා ශීලයක් සමාදන් වෙලා තම තමන්ගේ බණ භාවනා කරන්නේ පිටුපිට මේ ධර්ම දේශනාවත් උපකාර කරගෙන සිතාකික් මනින් මේ සංසාර දුකෙන් මිදීමට සෝවාන් සකදාගාමි අනාගාමි අරහත් කියන මාර්ග බලවේදී සංසාර දුකින් මිදීමට උත්සාහ කරන්නට උනේ ඒ කරන ප්‍රයත්නයන් සාර්ථක කරගෙන වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අවීකේශිත අපනිකා දක්වා යම් සාක්ෂත් කෙනෙක් මෙබඳු මේ ධර්ම දේශනාවේ ධර්ම ශ්‍රවණමය කුසලයක් අනුමෝදන් වීමට කැමති වන අනුමෝදන් වීම තුලින් ඒ තමන්ගේ ප්‍රාර්ථනීය බෝධි ගිනුතු මම මහණිවන් සාක්ෂාත් කරගනිත්වා. ඒ වගේම මේ පින්තුන්ටත් ඒ තමන් බලාපොරොත්තු වන උත්තම ආර්ථයන් මේ ජීවිතෙන් සාක්ෂාත් කරගන්නට ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන මේ ගාථා කියන්නේ එක්තාවතා ධම්මේ සම්පතං පුඤ්ඤ සම්පතං සබ්බේ දේවා අනුමෝදන්තු සාද සම්පත්ති සිද්ධි සබ්බේ දේවා අනුමෝදිත්වා දුක්ඛන්තු අමතං පදං ආකාශත්ථා සුභුම්මත්ථා දේවා නාගා නයිති පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං ආකාශත්ථා සුභුම්මත්ථා දේවා නාගා නයිති පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාශත්ථා සුභුම්මත්ථා දේවා නාගා නයිති පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු නිරපරං දුක්ඛප්පත්තා නිදුක්ඛා භයප්පත්තා නිබ්බා සෝකප්පත්තාදී සෝකාන්තු සබ්බේ කිපාන දුක්ඛප්පත්තාදී දුක්ඛා භයප්පත්තාදී නිබ්බා සෝකප්පත්තාදී සෝකාන්තු සබ්බේ කිපාන දුක්ඛප්පත්තාදී දුක්ඛා භයප්පත්තාදී නිබ්බා සෝකප්පත්තාදී සෝකාන්තු සබ්බේ කිපාන හිමිනා පුඤ්ඤ කම්මේන නාමී බාල සමාදමු සතං සමාදමු තුයානි බාපස්සිය හිමිනා පුඤ්ඤ කම්මේන නාමී බාල සමාදමු සතං සමාදමු තුයානි බාපස්සිය හිමිනා පුඤ්ඤ කම්මේන නාමී බාල සමාදමු සතං සමාදමු තුයානි බාපස්සිය සබ්බීතියෝ විජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛේ දීර්ඝායුෂෝ භව භවතු සම්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධාන් භාවේන සදා සත්‍ති භාන්සුතේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සත්‍ති භාන්සුතේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝාන් භාවේන සදා සත්‍ති භාන්සුතේ අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වර්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරෝග්‍ය සම්පatti සග්ග සම්පatti නේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, මෙම ධර්මදේශනාව නොමිලයේ පින්වතුන් අතරටපත් කිරීම අපගේ මූලික බලාපොරොත්තුවයි. පින්වතුන්, දැන් සවන් දුන් මෙම දේශනය නොමිලයේ වැඩි පිරිසකට ශ්‍රවණය කිරීමට අවස්ථාව සලසා දීමෙන් ධර්ම දානමය කුසල් රැස් කර ගන්නා මෙන් ශාසනාලයෙන් යුතුව ඉල්ලා සිටිමු. ඔබ සැමට තෙරුවන් සරණයි.